සියලු දෙනාට සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්නේ ගුණදාස කපුගේ මහත්මයාගේ දුක හාදු දෙන රැය කියන ගීතය. මේ සින්දු යන්නේ E minor කියන කෝඩ් එකේ. අපි බලමු මොනවද අවශ්‍ය කරන කෝඩ්ස් ටික කියලා. අපිට මුලින්ම ඕනේ E minor කෝඩ් එක. ඊළඟට අපිට ඕනේ C major, D major, G major, A minor, B minor. මෙන්න මේ කියන කෝඩ්ස් ටික අපිට ඕනි මේ සින්දුව වාදනය කරන්න. අපි ඊළඟට බලමු strumming pattern එක මොකද්ද කියලා. Strumming එක මම එකපාරක් වාදනය කළා ඔයාලට ඊට පස්සේ කියලා දෙන්නම්. Down තුනක් තමයි යන්නේ මෙන්න මේ විදිහට. Down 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 down. හොඳයි අපි එහෙනම් බලමු කොහොමද chorus එක යන්නේ කියලා. දුක හාදු දෙන පත්තුලටම වෙලා යවනේ අගට වියවිරාහි හද ගිලන් වෙලා දුක හාදු දෙන රැයේ පිත පත්තුලටම වෙලා යවනේ අගට විය විරාහි හද ගිලන් වෙලා. ඔන්න ඔය විදිහට තමයි කෝරස් එක යන්නේ. හොඳයි අපි එහෙනම් බලමු කෝරස් එකේ කෝඩ්ස් ටික කොහොමද මාරු වෙන්නේ කියලා. පටන් ගන්න E minor කෝඩ් එකෙන්. දුක හාදු දෙන රේ හිත පත්තුලටම යවනේ අගට විය විරාහි හද ගිලන් වෙලා දුක හාදු දෙන රේ හිත පත්තුලටම වෙලා යවනේ අගට විය විරාහි හද ගිලන් වෙලා. ඔන්න ඔය විදිහටයි කෝරස් එකේ කෝඩ්ස් ටික මාරු වෙන්නේ. හොඳයි අපි එහෙනම් බලමු කොහොමද වර්ස් එක යන්නේ කියලා. ගහකොළද මල් පිපේ ඇල දොල් නිල කඩාහැලේ පෙරදාක මිරිඟු සයුරේ ඔන්න ඔය විදිහට තමයි සින්දුවේ වර්ස් එක යන්නේ. හොඳයි අපි දැන් බලමු වර්ස් එකේ කෝඩ්ස් ටික කොහොමද මාරු වෙන්නේ කියලා. ගහකොළද මල් පිපේ ඇල දොල නිල කඩාහැලේ පෙරදාක මිරිඟු සයුරේ ඒ රුවට රැවටුනේ. ඔන්න ඔය විදිහටයි වර්ස් එකේ කෝඩ්ස් ටික මාරු වෙන්නේ. එහෙනම් මං හිතනවා ඔයාලට මේ පාඩම තේරෙන්නේ නැති කියලා. තවත් අලුත් පාඩමකින් හම්බ වෙනකන් සියලු දෙනාටම ජයෙන් ජය වේවා.